සියලු දෙනාම ආයිබෝවන් කියලා පිළිගන්නවා ලංකාවේ YouTube channel එකේ ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයා ඉන්ටර්නෙට් එකේ මුදල් හොයන කෙනෙක් නම් සුපිරි වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එක ලංකාවේ වෙබ්සයිට් එකක්. ඔයාලට මේ වෙබ්සයිට් එක භාවිතා කරලා පුළුවන්. ඔයාලා ලෝගෝ ඩිසයින් කරනවා, එහෙම නැත්නම් ග්‍රැෆික් ඩිසයින් කරනවා, ඒ වගේම ටයිප් රයිටින් කරනවා, ෆොටෝග්‍රැෆි කරනවා, මේ වගේ මොකක් හරි වාදයක් කරනවා. ඔයාලට මොකක් හරි ස්කිල් එකක් තියෙනවා නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ ස්කිල් එක භාවිතා කරලා ඔයාලට අන්තර්ජාලයේ මුදල් දීමේ හැකියාව දෙනවා. ඉතින් මේක ලංකාවේ සයිට් එක කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාට තියෙන දෙයක් ෆයිවර් වෙබ්සයිට් එක වගේ තමයි ලංකාවේ වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක භාවිතා කරලා කොහොමද මේ වගේ account එකක් හදාගන්නේ, කොහොමද මේවා withdraw කරගන්නේ, කොහොමද මේකේ gig එකක් එහෙම නැත්නම් post එකක් දාන්නේ, job එකක් post කරන්නේ කොහොමද කියලා වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. ඉතින් වීඩියෝ එක කලින් කියනවා තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe කියලා බටන් එක බලලා අනිවාර්යෙන් subscribe කරන්න. මොකද එහෙම subscribe කරොත් විතරයි ඉදිරියේදී මම upload කරන videos දිගටම ඔයාලට නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අපි වැඩි කතා කරන්න වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේ වගේ job එකක් create කරන්න කියලා. හරි මේ දේ කරන්න නම් ඔයාලට මුලින්ම මෙන්න මේ විදිහට qdrex.com කියන වෙබ්සයිට් එකට එන්න ඕනේ. ඉතින් ඔයාලට ආවට පස්සේ තියෙනවා පේනවා ඇති මෙතන ශ්‍රී ලාංකේය අපේම දෙයක් කියලා තියෙනවා. ඉතින් මේක ලංකාවේ කෙනෙක් කරන වෙබ්සයිට් එකක්. ඉතින් මේ සයිට් එකට ආවට පස්සේ ඔයාට කරන job එක අනුව ඔයාලට අවශ්‍ය දෙයක් කරන්න පුළුවන්. මුලින්ම ඔයා යන්න ඕනේ මෙන්න මෙතන ඔයාලට පේනදී sign in or join us කියලා. ඔයාට මේක account එකක් තියෙනවා නම් ඔයාට දැන් sign in වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාට account එකක් නැත්නම් ඔයාට පුළුවන් join us කියන බටන් එක උඩ මේ විදිහට touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට message එකක් දෙනවා. ඔයාගේ valid email address එක මෙතනට add කරන්න කියනවා. ඉතින් ඔයාට පුළුවන් valid email address එක මෙතනට දෙන්න. මම ඉතින් මගේ email address එක මෙතන මේ විදිහට දෙනවා. valid email address එක මේ විදිහට දුන්නාට පස්සේ ඔයාට පුළුවන් continue කියන දල touch කරලා මෙන්න මේ විදිහට ඉස්සරහට යන්න. ඊට පස්සේ ඔයාට අහනවා මෙන්න විදිහට ඔයාගේ user name එක මොකක්ද දෙන්න ඕනේ, password එක මොකක්ද දෙන්න ඕනේ. මම මේ විදිහට user name එකයි password එකයි දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන accept කියලා ඔයාලා පේනදී එයාලා terms and condition වලට එකඟද කියලා ටික් එකක් දාන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන join කියන බටන් එක බලලා ඔයාට මෙන්න මේ විදිහට account එකට log වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා පේනදී registration is successfully, please activate your account. ඔයාට යන්න සිද්ධ වෙනවා අර ඔයා කලින් log වෙච්ච ඒ කියන්නේ මේකට දීපු email එකට හරි විදිහට ඔයා ඒක confirm කරගෙන ඉස්සරහට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ account එක තියෙනවා. ඔයාට පේනදී walk-in available pending මේ සියලුම දේවල් දැන් 0යි කියලා තමයි තියෙන්නේ. මොකද එතන job එකක් post කරන්න. මෙන්න මේ විදිහට මම මේක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනදී මෙන්න මෙතන job එක post කරන්න එනවා. ඉතින් ඔයාලට මෙතන සිද්ධ වෙනවා මොන කැටගරි එකකටද job එක post කරන්න. ඒ කියන්නේ graphic design ද photography ද ඒ වගේ ඔයාලට ඕන එකක් select කරන්න පුළුවන්. මම මේ විදිහට logo design කියලා දෙනවා. ඊට පස්සේ ඔයා හිතනවා දැන් ඔයා logo design කියලා මේක දුන්නාට පස්සේ ඔයාලට පේනදී මෙතන price range එකක් තියෙනවා. මේකේ අඩුම දෙන්න පුළුවන් අපිට 250 price එක. ඊට පස්සේ වැඩිම 7500 දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා අවශ්‍ය price එක මෙන්න මේ විදිහට දීලා time to delivery කියන්නේ මේක අඩුම තමයි දවස් 1කින්වත් අපි delivery කරන්න ඕනේ. ඒක නිසා දවස් 1ක් මේකට දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන category එක ඔයාලට අවශ්‍ය කරනවා. category එක මොකක්ද කියලා ඔයාලට තේරුම් බලලා ඔයා කරන job එකට අනුව category එක මෙතන දෙන්න පුළුවන්. මේ වගේ ඔයාලට අවශ්‍ය කරන gaming ද, graphic design ද, game developer ද මේ වගේ ඕන එකක් ඔයාලට දෙන්න පුළුවන්. මම මේ විදිහට logo design කියන category එක දෙනවා. ඊට පස්සේ ඔයාගේ job එකේ තියෙන සම්පූර්ණ හොඳ description එකක් ඔයාලා මේකේ දෙන්න තියෙනවා. ඒ කියන්නේ ඔයා මොකද්ද මේකෙන් ඔයාට අවශ්‍ය කරන්නේ මොනවද මේ design logo design එක හදන්න එයාලගෙන් මොනවද උමනා කරන්නේ. ඊට පස්සේ ඔයා logo design එක කරනකොට ඔයා Photoshop පාවිච්චි කරනවා නම් PSD file එකක් දෙනවද. ඊට පස්සේ PNG file එකක් මේවා දෙන සියලුම දේවල් ගැන සම්පූර්ණ විස්තරයක් ඔයාලට මේකේ ඇතුළත් කරන්න වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ පල්ලයට ගියට පස්සේ ඔයාලට පේනදී මෙන්න මෙතන gallery කියලා තැනක් තියෙනවා. මේක ඔයාගේ ඒ වගේ කියන්නේ ඔයා කරන job එකට අදාළව logo මොනවාට ඔයා කලින් design කරලා තියෙනවනම් ඔයාලට පුළුවන් මේ තියෙන මේකේ size එක යටතේ ඒ design ඔයාගේ mock-up එකකට හරි මොකක් හරි දාලා ඔයාලට මේකට upload කරන්න පුළුවන් gallery එකට. ඒ කියන්නේ එන බයට ඔයාගේ photos බැලීමේ හැකියාව තියෙනවා. photos බලලා ඔයාගේ design හොඳයිද කියලා යාට තේරුම් ගන්න වගේ හොඳ ෆොටෝ ටිකක් මේකට අප්ලෝඩ් කරලා නම් ගොඩක් හොඳ තත්ත්වයක තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් ඔයාලට YouTube channel එකක් තියෙනවා. ඔයාලට YouTube channel එකේ link එක add කරන්න පුළුවන්. ඊට පස්සේ උඩින් මෙතන ඔයාලට වීඩියෝ එකක් add කරන්න පුළුවන්. ඊට පස්සේ extra මොනවද ඔයාලා තව මොනවද service දෙනවද? ඒ කියන්නේ පස්සේ කාලයකට තව මොනවද ඔයාලට ප්‍රශ්න ඒ කියන්නේ මේ logo එකම edit කරගන්න මොනවද තියෙනවා extra දෙන job මොනවද තියෙනවා නම් ඒව දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා ඔයාගේ job එකට අදාළ tags. ඒ කියන්නේ ඔයාලට එයාට search කරන්න උමනා වෙන YouTube එකේ tag add කරනකොට ඔයාලට මේකේ tag add කරන්න පුළුවන්. ඔයාලට add කරන්න පුළුවන් logo
මේ විදිහට අවශ්‍ය කරන ටැක්ටික් වා ඇඩ් කරලා මෙන්න මේ විදිහට වා මේක පෝස්ට් කරන්න ඕනේ. පෝස්ට් කරාට පස්සේ ඔයාලට වගේ ජොබ් එක ක්‍රියේට් කරන මේකේ සම්පූර්ණ කිසිම විස්තරයක් දැන් ඇඩ් කරලා නැති නිසා තමයි මෙහෙම පෙන්නන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට සම්පූර්ණයෙන්ම මේ ජොබ්ස් ටික ඔයා ක්‍රියේට් කරාට පස්සේ ඔයාලට යන්න පුළුවන් ඔයාගේ my profile කියන එකට. ගියාට පස්සේ ඔයාලට සමහරවිට ඒ කියන්නේ ඔයාලට ජොබ් එකක් එහෙම ඇවිල්ලා තියෙනවා. ඔයාලට මෙතන orders my orders කියන තැනින් ඔයාලට තියෙන ජොබ්ස් ඇවිල්ලා තියෙනවා. කවුරු හරි ඔයාගෙන් මොකක් හරි ජොබ් එකක් බලාපොරොත්තු ඒ කියන්නේ ඔයාගේ මොනවා හරි බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ දාපු ජොබ් එකකට කවුරු හරි මොනවා හරි order එකක් දාලා තියෙනවා. ඔයාලට මෙතන my order කියන තැනින් ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම invoice මේ සියලුම දේවල් ඔයාලට මේකේ කාලයක් පාවිච්චි කරන ඔයාලට දැනගන්න ලැබෙවි. ඊට පස්සේ ඔයාලට මෙතන billing info මොනවද ඔයාලට ඇඩ් කරන්න තියෙනවා නම් full මේක සම්පූර්ණයෙන්ම විස්තර ඇඩ් කරන්න ඕන හරි විස්තර. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන payment method කියලා තැනක් තියෙනවා. මෙන්න මේක තමයි වැදගත්ම වෙන තැන ඔයාලට. හොඳට බලා ගන්න මෙන්න මේ payment method කියන තැනට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ තියෙන bank account එකක් මේකට සම්පූර්ණයෙන්ම ඇඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ජොබ් එකක් කරලා කවුරු හරි ඔයාලට සල්ලි ගෙවුවට පස්සේ උදාහරණයක් වශයෙන් 250 කවුරු හරි වගේ ලෝගෝයක් අරගෙන ඔයාලට 250 දුන්නාට පස්සේ දවස් 7ක් මේකේ වෙබ්සයිට් එකේ සල්ලි තියාගෙන ඉඳලා තමයි ඔයාලට ඒ සල්ලි නැවත ලැබෙන්නේ. ඉතින් ඒ සල්ලි ලැබෙනකොට ලැබෙන්න ඕනේ මොන account එකකටද එහෙම bank account එකකටද එහෙම නැත්නම් PayPal එකකටද කියලා ඔයාලට මෙතනින් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ දෙයක් buy කරලා දවස් 7ක් ගියාට පස්සේ මේ account දෙකකින් එකකට අනිවාර්යෙන් ඔයාලට සල්ලි දාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක දැන් සම්පූර්ණයෙන්ම නරඹනවා. ඔයාලට දැන් හැකියාව තියෙනවා. ඔයාලට යම්කිසි ස්කිල් එකක් තියෙන කෙනෙක් නම් ඔයාලට ඒ ස්කිල් එක භාවිතා කරලා යම්කිසි මුදලක් අන්තර්ජාලය හරහා හෙවීමේ හැකියාව තියෙනවා. ඉතින් හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා වගේම තවත් යාළුවෝ ගොඩකට වැදගත් වෙන්න ඕන කියලා ඔයා හිතනවා. අනිවාර්යෙන් ඔයාගේ සෝෂල් මීඩියා වල පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද එහෙම ෂෙයා කරොත් විතරයි මම හැමදාම කියනවා වගේ මේ වීඩියෝ ගොඩක් යාළුවන්ට නැරඹීමේ හැකියාව තියෙන. ඉතින් අද වීඩියෝ එක තමයි ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ ඉක්මනින්ම අරගෙන ආයෙත් හමුවෙමු.